Yeah, මානසික සම්භවයෙන් නෙමේ ජානවත්, සත්භවයෙන් ගත් අත්දැකීම් ප්‍රමාණවත්. ඕනේ නෑ බොගේ වෙන කරුණාවවත්, අහන්නේ නෑ මග අතර මං වුණත් උඹේ පාරවත්. බේලේ උඹ දින දෙක පාර, ඒල්ලේ අභ්‍යාස කළා සියයක් මම වාර. කටාරම් ගණන් උණුලේ පිටාර, උට්ටානේ උත්සාහේ උද්‍යෝගේ ව්‍යවහාර. අදාළ මොන කාලෙදිත් මොන යකා ගාවදිත් මොන රොන්දේ තකු බිලේ පාරෙදිත් මර දුක් විඳ දැක්කේ බොල මාර කික්. වරුණ ජිත් මරල බොලට පිදුවේ මානසික. කියාද බුද නීචයි, සෙනසුරු හෙට නීචයි, රවි ගුරු ශනි නීචයි, නීචයි, නීචයි. ඇති කියන්න දෙන්නේ නෑ තවත්. කටක. කටක කියලා මේ ඇල්බම් එකට නම දාන්න හේතු කීපයක් තියෙනවා. එකක් මම ඉපදුනේ කටක ලග්නේ. ඒ වගේම මගේ කාලයක් තිස්සේ ඔළුවේ පොඩි ඉමැජිනේෂන් එකක් තිබ්බා. මම ලොකු ජයන්ට් කකුලෙක් උඩ නැගලා මුළු සිටි එකක්ම ආක්‍රමණය කරන්න එනවා වගේ රූප ටික. මේ පාර මානසික වෙන්නේ කොලයි. මම පොඩි කාලේ ඉඳලා මගේ වෙලාව බලලා අනාවැකි කිව්වේ මම වෙනම තැනක වෙනම දෙයක් කරන කෙනෙක් විදියට. ඒ අනාවැකි අවුරුදු ගානකට පස්සේ 2023 ඉඳලා හැරිලා බැලුවාම ඇත්තටම මම ඉන්නේ හාත්පසින්ම වෙනස් තැනක. කකුළුවා කියන්නේ අනිවාර්යෙන් කටක ලග්නේ සංකේතය. ඉතින් මම කකුළුවා උඩ නැගලා මුළු ඒ පාලනය අරන් තියෙනවා කියන තැනම මට ඉඟි කරන්න පුළුවන්. මම මේ මගේ දෛවයේ තනිකරම පාලනය මගේ අතේ තියෙන්නේ. මම ඒකත් එක්ක මුළු නගරයක්ම ජය ගන්න එනවා, මුළු ලෝකයක්ම ජය ගන්න එනවා වගේ අර්ථයක් තමයි මට පස්සේ කාලෙක මම අන්තිමට හදාගත්තේ. Yeah, West, nah, හිර, yeah. හමන හුළඟද තරඟය කොළඹදී දිනන අරමුණේ නුරේ නුර පොරබදි. සමාජෙ කිව්වා බොන විදියට හුරු මදි. අද හැම විදියෙම උඹේ කන ලුහු බඳි. ජවය සම සම නැග හැම ගල් කුලේදි තැන්නේදී හමත සම සම නියඟයේ කන්නේ කිව්වා ලේ වෙනකන් ගිරිය අද පුරවල බැල්කනි. ඒ ලේ ගඟ දිගේ කතා කියයි ජැක්සන් ඇන්තනි. බල නක්ෂත්‍ර කිව්වේ වෙන්නේ දොස්තරමයි. බඹුන් අවශ්‍යක කාලයක් උන්නේ පොත්තලමයි. අපල දුරු වෙන්න වැඳ බෝධි කොත්තලටයි. පඳුරු කරන ඉර නම් සල්ලි උන්ගේ ගිණුම් පොත්තලටයි. සැහෙන්නේ නෑ බෝන ඉඩම් යන වාහනෙන්. පවතින්නේ නමයි දැක්ක හැම ආදාහනෙන්. මට වේදනාව නාශකය උන්නේ හුදේ දාහෙන්. රාහු කුජ නීච බුධ නෙමෙයි උත්සාහයෙන්. හැම ජීවිත වරදින තැනකදී බලලා උන් මගේ හඳහන. කිව්වා උඹ කටක. නව ග්‍රහ රාහු කේතු කොට බලවී දැම මට තහනම. කිව්වා උඹ කටක. ඉන්නේ ග්‍රහ නීච තරු වලට පැරදි හුදේ කිරු කිරණම. කිව්වා හිඳ කටක. උනේ නෑ බයෙන් කරබාගෙන ලත වී ලිව්වා මම ඉරණම. ගත මගේ අතට හිටියේ මම පීඩනෙන් පීඩනෙන් බය සීතලෙන් භීෂණෙන් ගන්න තීරණෙන් තීරණේ අව පීඩනෙන් සත්වාදේ මනසේ අවතීර්ණ වෙන් දන් දියන් උඹලේ මේ භූමියට කැතීටරෙන් මීටරෙන් උඹ මැව්ව පළියට හීන වෙන්නේ නෑ ඉෂ්ටත් හඹ යන්නේ ජීවිතේම සමත් වෙන්නයි ශිෂ්ට.